එන්න කියපන් වසී ගුරුකම්. ඔබ යකෝ වසියක් කරන උන්ට ගෑණි නෑ. මාර නෑ එල්ලින්න ලංකාවේ. ඌ අපිට වසී කරන ඌට ගෑණි නෑ. උඹ හොයාගනි මුලින්. දැන් පස්සේනේ. ඔව් 2005. අම්මෝ! 20යි. සුනාමියවත් දැකලා නෑ. සුනාමිය දැකලා නෑ කියන්න එපා. ඇයි? මම සුනාමිය හොඳට අත් විඳ මනුස්සයෙක්. ඒ කොහොමද? මම සුනාමියෙන් මැරලා තමයි 2005 ඉපදුනේ. ඔයාට කිසිම අයිතියක් නෑ මං සුනාමිය දැකලා නෑ. ඔයාට වඩා මම සුනාමිය හිටියා මම සුනාමියේ පීනපු එකෙක්. තේරුණා? සුනාමිය ගිලිලා තමයි මං 2005 ඉපදුනේ. දැන් උඹත් අර මේ ඉස්සර මේ වසී ගුරුකම් අරවා මේ අර බොරු කන්ටෙන්ට් ගහන්නේ මේ මං මෙහෙම ඉපදුනේ මේ එහෙම එකක නෑනේ. මං විශ්වාස කරන්නේ නෑ නෝ. එන්න කියපන් වසී ගුරුකම්. ඔබ නා යකෝ වසියක් කරන උන්ට ගෑණි නෑ. මාර නෑ එල්ලින්න ලංකාවේ. ඌ අපිට වසී කරන ඌට ගෑණි නෑ. උඹ හොයාගනි මුලින් ගෑණි. අපිට වසී කරන්න. Yeah, I hate those kind of people. මං මේක කියන එක හෙන ඩේන්ජර්. මම ඔය වශී ගුරුකම් ෆෙන් ෂුයි අනම් මනං.